ශ්‍රී ලංකාව විතරක් නෙවෙයි මුළු ලෝම සිටින මුස්ලිම් ප්‍රජාව වෙනුවෙන් අපේ හෘදයාංගම සුබපැතුම අපේ සහෝදර ජනතාවට පුද කරනවා. සුබම සුබ සිංහල දෙවිල අලුත් අවුරුද්දක් වේවා ඔබ සියලු දෙනාටම. ආයෝන් අද ශ්‍රී ලංකාව විතරක් නෙවෙයි මුළු ලෝකෙම සිටින අපේ සහෝදර සිංහල දෙවිල අපේ සහෝදර ජනතාව සිංහල දෙවිල අලුත් අවුරුදු සමරනවා. මා ඉස්ලාම ආගමික භක්තිකයෙක් වශයෙන් ශ්‍රී ලාංකීය ජාතියක් වශයෙන් මා සතුටින්ම අපේ සහෝදර ජනතාවට ශ්‍රී ලංකාව විතරක් නෙවෙයි මුළු ලෝම සිටින මුස්ලිම් ප්‍රජාව වෙනුවෙන් අපේ හෘදයාංගම සුබපැතුම අපේ සහෝදර ජනතාවට පුද කරනවා. සුබම සුබ සිංහල දෙවිල අලුත් අවුරුද්දක් වේවා ඔබ සියලු දෙනාටම. අපි දකිනවා අපි පොඩි කාලේ ඉතිහාසය ගත්තනම් අපි උගා සිංහල දෙවිල සහෝදරුන්ට එක්ක කිතුණු සහෝදරුන්ට එක්ක තාම සමීපව සම්බන්ධ කරලා මිත්‍රත්වයේ ජීවත් වෙන පොඩි කාලේ ඉඳලා ඉස්කෝලේ යන කාලේ ඉඳලා අපි ආගමික පුංචකවරු ඉදිරි ඉන්න කාලේ දක්වා අපි ඒ මතම හිටියේ. අපිට දන්නවා අපේ සහෝදර ජනතාව අපේ සිංහල දෙවිල ජනතාව අපිට කියවන කවිස් දෙනවා. ඒ වගේම මුස්ලිම් බෙදවතුන් අපි අපේ රමසාන් ඊද් අවුරුදු උත්සවයට හජ් අවුරුදු උත්සවයට අපි අපේ සිංහල දෙවිල ක්‍රිස්තියානි සහෝදරන්ට අපි වටලාපම අදලා දෙනවා. දෙනවා. ඒ වගේම අපි ක්‍රිස්මස් වෙනුවෙන් අපේ පියතුමාලා අපිට කේක් බෙදලා දෙනවා. ඒ වගේම අපි අතර ඉතාම සහජීවනය ශක්තිමත් විදියට තමයි මේ ශ්‍රී ලංකාව තුළ ගොඩනැගෙන යන්නේ. එම නිසා අපි අද සිංහල දෙවිල අලුත් අවුරුද්ද දවසේදී අපි සියලු දෙනාම අපි මේ සියත මාධ්‍ය ආයතන වල අපි රටේ ජනතාවට මේ පරිණිය ලබා දෙන්නේ විශේෂයෙන්ම අපි ජාති ආගම කුල පක්ෂ වේද ඔක්කොම අතර අපි සෙමෝම සිය ලාංකිකයෝ කියලා අදහස තේරුම් අරගෙන එකම ලක්මවගේ දූතදෝ කියලා අපි හිතාගෙන අපි සෙමෝම සාමී සතුටෙන් අද අපි සමරන සිංහල දෙවිල අලුත් අවුරුද්ද අපි බෙදාගෙන අපේ ආදරේ බෙදාගෙන ගෞතම බුදුරජාණන් වහන්සේ අපිට උගන්වලා තියෙන්නේ ඒ වගේම තමයි මොහම්මද් විනායකතුමා ඒ වගේම තමයි හින්දු ආගමේ අම්මේ සිවම් ඒ වගේම කිතුණු ආගමේ යසුවා සියලු දෙනාම අපිට උගන්වලා තියෙන ආදරේ කරුණාව මෛත්‍රිය ආදරය කරුණාව මෛත්‍රිය බෙදා ගන්නට හොඳ අවස්ථාවක් තමයි මේ ආගම වල තියෙන විශේෂ අවුරුදු උත්සව. මේ අවුරුදු උත්සව ඒ ආකාරයෙන් බෙදාගෙන අපේ ආදරය තව ශක්තිමත් කරගමු. අපි මේ ශ්‍රී ලංකාව ලෝකෙම ඉතාම ආදර්ශවත් රටක් විදිහට සියලු ජාතිම සියලු ආගමිකයන්ම සහෝදරත්වයේ ජීවත් වෙන රටකින් අපි අපේ බෙදීම අපේ එකමුතුව ශක්තිමත් විදියට ලෝකෙම පෙන්නමු. එම නිසා නැවතත් අපි සිංහල දෙවිල අලුත් අවුරුදු සමරන අපේ සහෝදර ජනතාවට අපේ හෘදයාංගම සුබපැතුම පුද කරනවා. ඔබ සියලු දෙනාටම සිංහල දෙවිල අලුත් අවුරුද්ද වේවා කියලා හදවතින් ප්‍රාර්ථනා කරමින් මා නිහඬ යනවා. ස්තුතියි. අස්සලාමු අලයිකුම්. ආයුබෝවන්. මම අසන් මෞලානා